මේ පාර ආරණ්‍යගේ ප්ලෑන් එක සාර්ථක වෙනවා. ඒ කියන්නේ ආරණ්‍යයි ආරණ්‍යගේ අයියයි දෙන්නම එකතු වෙලා මේ කරපු වැඩේ ඉතාමත්ම සාර්ථක වෙනවා. ලයනල් ඉතින් මේ උගුලට අහු වෙනවා. ඇත්තටම ලයනල් හිතන්නේ ආරණ්‍ය කැමැත්තෙන්ම මේ ගමන ආවා කියලා. ඒ කියන්නේ මේ වෙද්දි ලයනල් හිතන් ඉන්නේ අවංකවම ආරණ්‍ය ලයනල්ට කැමැත්තෙන් ඉන්නේ කියලා. ඒක නිසාම ලයනල්ගේ ඉල්ලීම අහක දාන්න බැරුව ආරණ්‍ය මේ ගමන ආවා කියලා තමයි ලයනල් හිතන් ඉන්නේ. කොහොම වෙතත් ඉතින් ආරණ්‍ය මේ කරන වැඩේ නිසා ඇත්තටම ලයනල්ට සිද්ධ වෙන්නේ මොකද්ද? ආරණ්‍යගේ ප්ලෑන් එක සාර්ථක වෙන්නේ කොහොමද? මේ හැම දෙයක්ම අද අපි වීඩියෝ එකේදී කතා කරනවා. එනිසා අපේ වීඩියෝවත් එක්ක දිගටම රැඳී සිටින්න. ඔබ අපේ නාලිකාවට අලුත් කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එවිට අපි වීඩියෝවක් දාපු සැනින්ම ඔබට පහසුවෙන්ම නැරඹීමට හැකියාව ලැබේවි. ලයනල් ඉතින් මේ වෙද්දි එමාටත් බොරු කරලා එමාගේ සල්ලි වලින් කොටසක් ලයනල් අයිති කරගෙන ඒ ප්‍රශ්නෙත් එක්ක ඉඳගෙන තමයි ලයනල් මේ වෙද්දි ආරණ්‍යයට මේ යෝජනාව ගෙනල්ලා ආරණ්‍යගේ ජීවිතේ විනාශ කරන්න හදන්නේ. හැබැයි ඉතින් මේ පාර තමයි ලයනල් මට්ටු වෙන්නේ. ඒ කියන්නේ ලයනල්වත් දන්නේ නැතුව නිකම්ම මේ උගුලට මාට්ටු වෙලා හැම විස්තරයක්ම ලීක් වෙනවා මේ සැරේ. මොකද මේ ගේම් එකේ ප්‍රධාන අරමුණ වුණේ විමල්ට මේ වෙද්දි ඇවිල්ලා තියෙන බොරු චෝදනා වලින් විමල්ව නිදහස් කරගන්න එක. ඒකට ඉතින් ප්‍රබල සාක්ෂි අවශ්‍ය හින්දායි ලයනල්ව මේ විදිහට රවට්ට ගන්න ආරණ්‍යව ඉස්සරහට දැම්මේ. හැබැයි ඉතින් මේ ප්ලෑන් එක සමාධි ගෙනාවට ආරණ්‍යත් බයෙන් තමයි මේ වැඩේට අත දැම්මේ. හැබැයි ඉතින් ආරණ්‍යගේ අයියලා ටික මේ වැඩේට ආරණ්‍යත් එක්ක ඉන්න හින්දා වැඩේ ගොඩක්ම ලේසි වෙනවා ආරණ්‍යට. ලයනල් හොටෙල් රූම් එකකුත් බුක් කරලා හැම දෙයක්ම ප්ලෑන් කරලා මේ වෙද්දි. හැබැයි ඉතින් ඒ බව කලින්ම දැනගෙන ආරණ්‍යගේ අයියත් මේ වැඩේට සූදානම් වෙලා ඉන්නේ. ලයනල් බුක් කරපු රූම් එකට එහා පැත්තෙන් ආරණ්‍යගේ අයියලත් ඉන්නවා. කොහොම වුණත් මේ වැඩේ පරිස්සමෙන් කරන්න ඕනේ කියන එක ආරණ්‍යගේ අයියා දන්නවා. ඒ නිසා තමයි ආරණ්‍යගේ අයියා නංගිගේ ළඟින්ම ඉන්නේ. කොහොම වුණත් ඉතින් මේ වැඩේදී මේ පාර ආරණ්‍යට පුළුවන් වෙනවා පැහැදිලි සාක්ෂියක් ලබා ගන්න ලයනල්ගෙන්. ඒ කියන්නේ මේ වෙද්දි ලයනල් ආරණ්‍යට වසී වෙලා ඉන්න හින්දා ටික ටික සුද්ධි ගැන විස්තර දෙනවා. පස්සේ ඉතින් ලයනල් බෙල්ල මුලටම අහුවෙනවා. අපිට ඉතින් බලා ගන්න පුළුවන් ඉදිරියේදී ලයනල්ට සිද්ධ වෙන දේ හරියටම.